ඔයාගේ network connection එක slow. ඒකනේ හම්බෙන්නේ උත්තරේ. හැබැයි දැන් ඔයාලා මේ වීඩියෝ එක අතරතුරදී මම network connection එක මාරු කරාද? ස්ට්‍රැටජි එක මාරු කරාද? මොනවද මම මාරු කරේ? කිසිම දෙයක් මාරු කරේ නැහැ. හැබැයි මම ටික් මේ ට්‍රේඩ් දෙකක් දැම්ම ටික් එකක් පයින්න ට්‍රේඩ් දෙකක් දැම්ම ටික් එකක් පයින්න නැති වෙන්නේ. කොහොමද එහෙම උනේ? ආයිබෝවන් බයිනරි කැම්පස් එකේ ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද අලුත් අවුරුදු දවස ඔයාලා හැමෝටම සාමයේ සතුට පිරිසුබ අලුත් අවුරුද්දක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා බයිනරි කැම්පස් එක වෙනුවෙන් මම. ඒ වගේම තමයි අපි හැමෝම මෙහෙම අපේ වැඩ කරගද්දි තවත් කට්ටියක් එයාලගේ වැඩ සේරම පැත්තකට දාලා මේ රට වෙනුවෙන් මේ රටේ ඉන්න අනිත් මිනිස්සු විඳින දුක වෙනුවෙන් ඉස්සරහට ඇවිල්ලා තියෙනවා. ඉතින් මේ හැමෝටම බොහොම ස්තුතියි කියලා කියනවා. ඒ වගේම මම දන්නවා දැන් මේ වෙද්දි කට්ටිය ගෝල් ෆේස් එකේ. හරි පහුගිය දවස් ටිකේම අපිට මතකයි. ඉතින් ඒ කට්ටියගේ දේවල් කැප කරලා අපි වෙනුවෙන් දේවල් කරන්න. ඉතින් ඒ හැමෝටමත් සුබ අලුත් අවුරුද්දක් වේවා කියලා විශ් කරනවා. අපි වෙනුවෙන් මේ කරන දෙයට යාළුවට ගොඩක් ස්තුතිවන්ත වෙනවා. හරි. ඉතින් අපි බලමු අද අපි මොකද්ද කරන්න යන ස්ට්‍රැටජි එක කියලා. අද අපි කරන්නේ over under method එකක් 96ක රිටර්න් එකක් ගෙවන ස්ට්‍රැටජි එකක්. හරි. ඉතින් අපි වැඩි කතා නැතුව ස්ට්‍රැටජි එක පැත්තට යන්. ඊට කලින් අනිවාර්යයෙන්ම පහළ තියෙන subscribe button එක click කරන්න. එහා පැත්තේ තියෙන bell icon එක click කරන්න. එතකොට අපි අලුත් වීඩියෝ එකක් දාපු ගමන් ඊළඟ සැරේ ඉඳලා වාට බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි පරණ වීඩියෝස් තියෙන. ඒ වීඩියෝස් බලන්න ඔයාලට දේවල් ඉගෙන ගන්න පුළුවන් වෙයි කියන විශ්වාසය මට තියෙනවා. හරි. අපි බලමු අද ස්ට්‍රැටජි එක මොකක්ද කියලා. අපි මේකේ settings ටික හදාගමු. මුලින්ම මාකට් එක select කරගන්න volatility 100 index එක. method එක over under duration එක 1t. අපි last digit prediction එක දාගන්නවා 5ක් විදිහට. ඊළඟට stake එක වාට කැමති විදිහකට ගන්න පුළුවන්. capital එකත් එක්ක manage කරලා ගන්න පුළුවන්. හරි. ඊළඟට ඔයා එන්න ඕනේ මෙතනින් LDS කියන එකට. LDS එකේදී අපි මෙතන trade එකට enter වෙන්නේ 5ට වඩා අඩු number එකක් එනවා කියලා. හරි. 5 හෝ 5ට වඩා අඩු number එකක් එනවා කියලා තමයි අපි මෙතන trade එකට enter වෙන්නේ. 5 આવොත් එහෙම loss වෙනවා. හරි. එතකොට 5ට වඩා අඩු number එකක් වැඩිපුර එන්න නම් ඒක වට කොතනින්ද බලා ගන්න පුළුවන්. වැඩිපුර එන්න පුළුවන් කියන දේ කොතනින්ද බලා ගන්න පුළුවන්. මෙන්න මේ LDS කියන එකේ. හරි. එහෙනම් ඔයා මෙතන 5ට වඩා අඩු numbers වල percentage එක 110ට වඩා වැඩි වෙනකන් ඉඳලා trade කරන්න ඔයාට පුළුවන්. එහෙම නැත්නම් ඔයාට පුළුවන් මේ 5 ඇතුළත්ව 5ට වඩා වැඩි numbers වල percentage එක 110ට වඩා අඩු වෙනකන් ඉඳලා කරන්න. ওই ක්‍රම දෙකෙන් ඔයාට කැමති එකක් තෝරගන්න පුළුවන් ඒ වෙලාවේ තියෙන එකත් එක්ක. හරි. මේකදී අපි ට්‍රේඩ් එකට එන්ටර් වෙන්නේ මෙන්න මේ ලාස්ට් ඩිජිට් එක බලලා. මම මුලින්ම මෙතන ස්ටේක් එක හදා ගන්නම්. මම ට්‍රේඩ් කරන්නේ ට්‍රේඩින් මැනේජ්මන්ට් එකත් එක්ක. ඒ නිසා මම මෙතන ස්ටේක් එක ට්‍රේඩින් මැනේජ්මන්ට් එකේ විදිහට හදා ගන්න ඕන. හරි. මම මෙතන ආවා. මුලින්ම 1.90 න් තමයි ට්‍රේඩ් එකට එන්ටර් වෙන්න කියන්නේ. මෙතන ඇවිල්ලා 1.90 න් ගන්නවා. මම මෙතන ඩොලර් 5ක් තමයි අද earn කරන්න හදන්නේ. ට්‍රේඩ් 10ක් දානවා. ට්‍රේඩ් 5ක් තමයි අද වින් කරන්න හදන්නේ. හරි. එතකොට මෙතනදී අපි ට්‍රේඩ් එකට එන්ටර් වෙන්නේ අපි මෙතන බලන්නේ මෙන්න මේ ලාස්ට් ඩිජිට් එක. මෙන්න මේ ලාස්ට් ඩිජිට් එක 4 ආවට පස්සේ අපි ඩිජිට් අන්ඩ් එකක් පර්චේස් කරනවා. හරිද? ලාස්ට් ඩිජිට් එක 4 ආවට පස්සේ ඩිජිට් අන්ඩ් එකක් පර්චේස් කරනවා. අපි බලන් ඉමු 4 එනකන්. හය 1 9 9 5 බිංදුව 7 5 5 1 3 8 අපි මෙතන 4 එනකන් බලාගෙන ඉන්න ඕන. මේ වෙලාවේ 4% එක අඩු වෙලා තියෙන ඕන 4 ආවා. මම මෙතෙන්දී ඩිජිට් අන්ඩ් එකක් පර්චේස් කරා. හරි. අපිට පේනවා අපි ට්‍රේඩ් එක වින් කරා. හරි. එහෙනම් අපි මේ ෂීට් එකට ආවා. මෙතෙන් ඇවිල්ලා අපි දාගත්තා ට්‍රේඩ් එක වින් කරා කියන එක. ඊළඟ ට්‍රේඩ් එක ගන්න කියන්නේ 1.65න්. එහෙනම් මම මෙතෙන් ඇවිල්ලා 1.65 දාගන්නවා. හරි.
දාගෙන ආපහු ඔයා බලාගෙන ඉන්නවා දැන් මේ පැත්තේ percentage වැඩි. හරිද? ඔයා කරද්දී මෙතන percentage වැඩි වෙනකන් ඉන්න එපා මම කරා කියලා. මොකද මම කරන්නේ මේ වීඩියෝ එකක්. හරිද? ඒතර වීඩියෝ එකක් කරද්දී රියල් කරනවා වගේ කරන්න අමාරුයි. මොකද අපි වීඩියෝ එකක් කරද්දී ඔයාලා දන්නවා කීප වතාවක් රෙකෝඩ් කරනවා. ඒ කියන්නේ මම මේ කියන දේවල් වරදින්න පුළුවන්. ඊට පස්සේ ආපහු ඒ ටික මේ අයින් කළා තමයි ආපහු ඒ ටික කතා කරන්නේ. එතකොට දැන් අපි බලන්නේ භාගෙටනේ. හරි. ඔයා ඒ කරද්දී වගේ බලන්න එපා. දැන් මේ පැත්තේ percentage ගොඩක් වැඩි. ඒතර මේ වගේ වෙලාවට අපි කරන්නේ නැහැ රියල් කරද්දී. හරි. අපි පොඩ්ඩක් ඉන්න ඕනේ මේ ටික ආපහු හරියනකම්. අනිත් දේ තමයි ටික් ට්‍රේඩින් කරද්දී හැම ට්‍රේඩ් එකක්ම අලුත් ට්‍රේඩ් එකක් කියන දේ හිතන්න. මොකද එහෙම වුණොත් තමයි ඔයා හැම ට්‍රේඩ් එකක් දාද්දිම අර කලින් දේවල් ටික ආපහු සැරයක් බලන්නේ. විශේෂයෙන් LDS එක. එහෙම නැත්තම් වෙන්නේ ඔයා එකක් දානවා ඊට පස්සේ ඒක වින් කරලා හරි ලොස් වුණා හරි ඊළඟට LDS මොකුත් බලන්නේ නැහැ මෙතන හතර ආපු ගමන් දානවා. එහෙම දාන්න එපා. හැම ට්‍රේඩ් එකක්ම අලුත් ට්‍රේඩ් එකක් කියන එක හිතන්න. එතකොට ඔයාට මේ දේවල් ටික ආපහු හරියට තියෙනවද කියලා බලන්න ඕනේ ඊළඟ ට්‍රේඩ් එකට එන්ට වෙන්න කලින්. හරි ඒකද රියල් කරද්දී මේ වගේ ඉක්මනට නෙවෙයි හිමීට හැමදේම හරියට බලලා කරන්න. හරි අපි ඊළඟ ට්‍රේඩ් එකත් ගමු. මෙතන ලාස්ට් ඩිජිට් එක 4 එන්න ඕනේ. 4% මේ වෙලාවේ හොඳටම අඩු වෙලා තියෙන්නේ. හරි ඔන්න 4 මම ට්‍රේඩ් එකට එන්ට වුණා. හරි. ඔන්න 3 තමයි ආවේ. එහෙනම් අපි මේ ට්‍රේඩ් එකත් වින් කරා. අපි මෙතෙන් ආවා. W දැම්මා. 1.21 ගන්න තියෙන ට්‍රේඩ් එක මගේ ටාගට් එක ඩොලර් 5යි. දැන් 3.40ක් ඇවිල්ලා තියෙනවා මේ වෙද්දි. දැන් ඔයාට ට්‍රේඩ් 8ක් තියෙනවා. මේ 8ෙන් ට්‍රේඩ් 3ක් තමයි වින් කරගන්න තියෙන්නේ. හරි 1.21න් තමයි ඊළඟ ස්ටේක් එක ගන්න කියන්නේ. එහෙනම් මෙතෙන් ආවා 1.2කින් ට්‍රේඩ් එක ගමු අපි. ආයෙත් බලන් ඉන්නවා LDS එක ආපහු සැරයක් බලන්න ඕන. බලලා ඉවරලා තමයි ට්‍රේඩ් කරන්න පටන් ගන්නෙ. මෙතන ලාස්ට් ඩිජිට් එක 4 ආවට පස්සේ අන්ඩ් එකක් පර්චේස් කරනවා. බලාගෙන ඉන්න. හරි 6 බිඳුව ඔන්න 4 ආවා. හරි. ඔන්න ඒ ට්‍රේඩ් එකත් අපි වින් කරා. දැන් මෙතෙන් ආවට පස්සේ අපි capital W type කරනවා. ඊළඟ ට්‍රේඩ් එක ගන්න කියන්නේ 768න් මම මේ වෙද්දි ඩොලර් 4.57 හොයලා තියෙනවා. හරි. එහෙනම් 768න් තමයි ට්‍රේඩ් එක ගන්න කියන්නේ. දැන් ඔයාලට ට්‍රේඩ් 7ක් තියෙනවා. ට්‍රේඩ් 7න් ට්‍රේඩ් 2ක් වින් කරන්න ඕන. 768න් ගන්න කියන්නේ. එහෙනම් අපි මෙතන ගමු. හරි. ඊළඟට අපි බලාගෙන ඉමු මෙතන ලාස්ට් ඩිජිට් එක ආපහු 4 එනකන් LDS එක හරියට තියෙනවද කියලා ඔයා ආයෙත් සැරයක් බලන්න ඕනේ මුල ඉඳලා. මතක තියාගන්න ටික් ට්‍රේඩින් කරද්දී හැම ට්‍රේඩ් එකක්ම අලුත් ට්‍රේඩ් එකක් කියන එක ඔළුවේ තියාගන්න ඕන. හරි. අපි බලමු මෙතන ලාස්ට් ඩිජිට් එක 4 එනකන් ඉඳලා. හරි. බලන් ඉමු 7 බිඳුව 8 7 6 1 5 බිඳුව 9 7 4. හරි. ඔන්න ඒ ට්‍රේඩ් එකත් අපි වින් කරා. එතකොට අපි මේ වෙද්දි ට්‍රේඩ් 4ක් වින් කරලා තියෙන්නේ. ඊළඟ ට්‍රේඩ් එක ගන්න කියන්නේ 7.22න්. ඉතින් ඔයාලා දන්නවා 7.22න් ට්‍රේඩ් එකක් ගන්න බෑ අපිට. 7.35න් ගන්නෙ නෑ. මගේ කලින් වීඩියෝස් වලත් ඔයාලට මතක ඇති. ස්ටේක් ගන්න බැරි තැනකට ආවොත් අපි එතනින් නවත්වනවා. මට මේ වෙලාවේදී ඩොලර් 5යි 7.22ක් ඇවිල්ලා තියෙනවා. හරි. ඒ කියන්නේ මගේ දවසේ ටාගට් එක මම අචීව් කරලා තියෙන්නේ. එහෙනම් මෙතනින් එහාටයි මම ට්‍රේඩ් දාන්න යන්නේ නෑ. හරි. එහෙනම් මේ ස්ට්‍රැටජි එක කරන්නේ මෙන්න මේ විදිහට. දැන් ගොඩක් අයට තියෙන ප්‍රශ්නයක් තමයි මේ වගේ ස්ට්‍රැටජිස් කරද්දී ටික් පනිනවා. නේද? මේ වගේ ස්ට්‍රැටජිස් කරද්දී ටික් පනින ප්‍රශ්න තියෙනවා. ඇයි ටික් පනින්නේ? ඇයි ටික් එකක් පනින්නේ? හරි. දැන් හොඳට බලන්න මේ වීඩියෝ එක කරන වෙලාවේදී මගේ ටික් පනිනවද කියලා. හරි. මාත් එක්කම බලන්න වීඩියෝ එකේ ටික් එකක් පනිනවද කියලා. හරි. අපේ දැන් මේ ස්ට්‍රැටජි එක ඉවරයි. හරි. මට එදා එක්කෙනෙක් කියලා තිබ්බා කරලා ඉවර වෙලා ප්‍රොෆිට් ටේබල් එක පෙන්වන්න කියලා. හරි. ප්‍රොෆිට් ටේබල් එක පෙන්වන්න කියලා. මම මෙහෙමයි කියන්නේ. කිසිම කෙනෙක් මගේ වැඩ බලන්න ඕන නම් ඒ කියන්නේ මෙයා අපි කියන්නේ මෙයා පොරක්ද කියලා බලන්නේ. අන්න එහෙම පොරක්ද කියලා බලන්න මගේ වීඩියෝ බලන්න ඕනේ නැහැ. හරි.
එහෙම නැත්නම් මේ රියල් එකේද ට්‍රේඩ් කරන්නේ ඩිමෝ account එකේද ට්‍රේඩ් කරන්නේ මේ දේවල් බලන්න මගේ account එකේ බලන්න ඕනේ නැහැ. ඒ දේවල් බලන්න ඔයාලට ලංකාවේ ඕන තරම් channels තියෙනවානේ. ඔයා ඒව බලන්න. මොකද ට්‍රේඩින් කියන සබ්ජෙක්ට් එක ට්‍රේඩින් කියන දේ ඔයාලා මේ හිතන් ඉන්නවා වගේ හරි මේ අපිට හිතච්ච වෙලාවට පටන් අරගෙන හිතච්ච වෙලාවට ට්‍රේඩ් දාලා නවත්තලා එහෙම කරන දෙයක් නෙවෙයි. හරි අපි මේ ඉන්නේ දැන් වීඩියෝ රෙකෝඩින් එක. එතකොට මේ වෙලාවේදී රෙකෝඩින් එක කරන්නයි ට්‍රේඩ් කරන්නයි අපිට දෙකක් කරන්න බෑ. හරිද? මට නම් එහෙම බෑ. මොකද මට ට්‍රේඩ් කරන වෙලාවට මට ඒක නිදහසේ කරන්න තියෙන්න ඕන. එහෙම නැත්තම් මම ඒ වෙලාවට ට්‍රේඩ් කරන්නේ නැහැ. හරි? එතකොට අර වැඩ බලන්න ඕන කට්ටිය මම කිව්වා බලන්න ඕන තරම් channels තියෙනවා. හැබැයි දැනුමක් ගන්න ඕන කෙනෙකුට. අපි දන්නවා real account එකේ demo account එකේ දෙකක් නැහැ එකයි තියෙන්නේ. ඒතර මම demo account එක කියලා ඔයාලට පෙන්නන්නේ මට ඔයාලට බොරු කියන්න ඕනේ නැහැ. මට නැත්තම් real account එක කියලා demo accounts පෙන්නන ඕන තරම් ඒව දැකලා තියෙනවනේ. නෑ මට එහෙම කරන්න අවශ්‍ය නැහැ. මට ඕන ඔයාලට දැනුමක් දෙන්න. ඒතර ඔයාලට ගන්න ඕනේ දැනුමක් තියෙනවා නම් ඒ දැනුම ගන්න මේක real account එකේද කරන්න demo account එකේද කරන්න ඔයාලට real account එකේ කරන කට්ටියක ඕන තරම් channels තියෙනවා. ඒ කියන්නේ ඔයාලට screen එකේ බලා ගන්න ඕනේ මේක real එකක් කියලා. එහෙම screen එකේ පෙන්නන ඒවා ඕන තරම් තියෙනවා බලන්න. ඒතර ඔයාලට පුළුවන් මේ වගේ දේවල් බලන්න. මම ආපහු සැරයක් කියනවා ඔගේ දැනුම විතරක් ගන්න මේකේ බලන්න. ඔයාලට වැඩ පෙන්නනවා බලන්න ඕන නම් මට කෝල් එකක් දෙන්න. මම ඒතර ඔයාලට පේන්න ට්‍රේඩ් කරන්නම්. හරි. ඒ විදිහට කරන්න. මම මේක හැමෝටම පොදුවේ කිව්වේ. දැන් එදා එක්කෙනෙක් කිව්වා මේ ට්‍රේඩින් මැනේජ්මන්ට් එකත් එක්ක වැඩ කරද්දී මේ එයාට සැකයි. දැන් මෙහෙම වින් කරන්න පුළුවන්ද? පුළුවන් තමයි. මැනේජ්මන්ට් එකක් එක කරද්දී අපි වින් කරනවා. හදිසිය හරි ලොස් වුණොත් අපි නවත්ත ගන්නත් අපි දන්නවා. ඒක තමයි මැනේජ්මන්ට් එක තියෙන වටිනාකම. හරි. එතකොට ඒ විදිහට ගත්තාම දැන් කිව්වනේ මම මෙතන ප්‍රොෆිට් ටේබල් එකට එන්න. හරි. මේ තියෙන්නේ අපි ගත්ත ට්‍රේඩ් එකේ. අපි අන්තිමට දාපු ට්‍රේඩ් 4ම 1 2 3යි 4යි. ට්‍රේඩ් 4ම අපි වින් කරලා තියෙනවා. ඒතර එයා කිව්වා මේක මොනවද කරන්න කිව්වා රිෆ්‍රෙෂ් කරන්න කිව්වා. HTML edit කළාද කියලා බලන්න. ඔන්න රිෆ්‍රෙෂ් කරා. හරි. මේ සයිට් එකේ අප්ඩේට් එකකුත් යනවාද? මේ දෙයින් අපි ගත්ත ට්‍රේඩ් 4. ඒතර ඒ වගේ දැන් මේ ඔයාලා ඇත්තටම මෙහෙම කියන්නේ ඔයාලා දන්නේ නැති නිසා. අපි ක්ලාස් එකට ආපු ළමයි දන්නවා ඇති මේ ට්‍රේඩින් මැනේජ්මන්ට් එක කොච්චර පවර්ෆුල්ද කියලා. අපි එවෙලේ ක්ලාස් එකේ ළමයින්ගෙන් නම්බර්ස් අහලා ස්ට්‍රැටජි අහලා කරන්නේ. ඒ කියන්නේ අපි අහනවා ඔයාලට කැමති නම්බර්ස් ටිකක් කියන්න. හරි. ඊළඟට අපි පර්චේස් කරන්න ඕනේ මොකද්ද කියලාත් කියන්න. ඒ හැම දෙයක්ම රැන්ඩම්ලි දෙන්නේ. හැබැයි ට්‍රේඩින් මැනේජ්මන්ට් එකේ විදිහට අපි සෙෂන් එකක් කම්ප්ලීට් කරනවා. සෙෂන් එකක් ප්‍රොෆිට් කරනවා. ඒ මේකේ තියෙන පවර්ෆුල් එක නිසා. ඒ නිසා පොතක් ගැන පසුවදන් දෙන්න කලින් අඩුම තරමේ ඒ පොත කියවලා ඉන්න. එතකොට තමයි මේ පසුවදන් හරියටම දෙන්න පුළුවන් වෙන්නේ සහ ඒ දෙන දේවල් තර්කානුකූල වෙන්නේ. එහෙම නැත්නම් ඔහේ කියවන්න පුළුවන් ඕන කෙනෙකුට එහෙම කරන්න අවශ්‍ය නැහැ. හරි. ඒ දේ මම කිව්වේ වැඩ බලන්න ආසයි කියපු කට්ටියට. ඉතින් වැඩ බලන්න තනක් නෙමෙයි මගේ channel එකේ ඔයාලා දන්නවා. මොකද මම කිසිම තැනක සල්ලි ප්‍රොෆිට් ඒවා පෙන්වන්නේ නැහැ. මම ඔයාලට පුළුවන් තරම් දෙයක් ඉගෙන ගන්න දැනුමක් විතරයි දෙන්නේ. දැනුමක් ගන්න පුළුවන් කට්ටිය මාත් එක්ක ඉන්නවා. දැනුමක් ගන්න කට්ටිය මාත් එක්ක ඉන්නවා. ඒකයි ඒ කට්ටිය ඉස්සරහට යන්නේ. මොකද එයාලට ඕන සල්ලි නෙවෙයි මේක හරියට ඉගෙන ගන්න. ඉගෙන ගන්න ඕන කට්ටිය මාත් එක්ක ඉන්නවා. ඉතින් ඒකට ඒ ඉන්න කට්ටියටත් හැමෝටම ස්තුතිවන්ත වෙනවා. එහෙනම් අපි බලමු ඇයි ටික් පනින්නේ. හරි. ඇයි ටික් පනින්නේ? ටික් පනින්නේ පළවෙනි දේ තමයි ඔයාගේ ට්‍රේඩින් කරන ස්පීඩ් එක හදාගෙන නැති එක. හරි. දැන් බලන්න මාත් එක්ක ටික් පනිනවද කියලා. ඉතින්ලත් අපි මේක බලන්න ගියේ. බැරි වුණා මම මේක අයින් කරන්න. හරි. දැන් බලන්න මම ට්‍රේඩ් එකක් ගන්න හැටි. මම මෙතන නිකන් ට්‍රේඩ් කරන්න යන්නේ. මොකද්ද ගන්නෙ අපි? අපි ඩිජිට් ඕවර් එකක් ගමුකෝ නිකන්. හරි. ඔන්න බලන්න. ඔන්න මම 6න් ට්‍රේඩ් එක දැම්මා. බිඳුවෙන් වැටුනේ නැහැ. 2කින් තමයි ට්‍රේඩ් එක වැටුනේ. එහෙනම් මොකද උනේ? එක ටික් එකක් පැන්නා. තව ට්‍රේඩ් එකක් දාමු අපි. ඔන්න 3ෙන් තමයි මම ට්‍රේඩ් එක ගත්තේ. 6න් ට්‍රේඩ් එක වැටුන්නේ නැහැ. 4ෙන් තමයි ට්‍රේඩ් එක වැටුනේ. මොකද උනේ? ඒ ටික් එකක් පැන්නා. හරි. අපි තව ට්‍රේඩ් එකක් ගමු බලන්න. ඔන්න 3ෙන් ගත්ත ට්‍රේඩ් එක
6න් වැටුණා. හරි. පැහැදිලිනේ. එතනද ටික් එකක් පැන්නද? නෑ. එතනද ටික් එකක් පැන්නේ නෑ. ඔයා වීඩියෝ එක ඕනනම් ආපස්සට කරලා පොඩ්ඩක් බලන්න. හරි. තව එකක් ගමු අපි. ඔන්න 6න් ගත්ත ට්‍රේඩ් එක 6න් වැටුණා. ටික් එකක් පැන්නද? නෑ. එතනදි ටික් එකක් පැන්නේ නෑ. එහෙනම් මම දැන් ට්‍රේඩ් දෙකක් දැම්මා. ටික් එකක් පැන්නා. ට්‍රේඩ් දෙකක් දැම්මා. ටික් එකක් පැන්නේ නෑ. දැන් ඔයාලා කල්පනා කරලා බලන්න ඔයාලගේ ටික් පනිද්දී දැන් ඔයාලා මම හිතන්නේ ක්ලාසස් වලට එහෙම ගියපු කට්ටිය අහනවා ඇති සර්ලගේ නේද? ඔයාලගේ සර්ලගේ අහනවා ඇති. සර් මේ මගේ ටික් එක පයින්නවා ඇයි කියලා. මොකද්ද ඔයාලට හම්බෙන උත්තරේ? ඔයාගේ network connection එක slow. ඒකනේ හම්බෙන්න උත්තරේ. හැබැයි දැන් ඔයාලා මේ වීඩියෝ එක අතරතුරදී මම network connection එක මාරු කරාද? ස්ට්‍රැටජි එක මාරු කරාද? මොනවද මම මාරු කරේ? කිසිම දෙයක් මාරු කරේ නැහැ. හැබැයි මම ටික් මේ ට්‍රේඩ් දෙකක් දැම්ම ටික් එකක් පයින්න ට්‍රේඩ් දෙකක් දැම්ම ටික් එකක් පයින්න නැති වෙන්නේ. කොහොමද එහෙම උනේ? සාමාන්‍යයෙන් ටික් එකක් යන කාලය අපි ගණන් කරොත් එහෙම තප්පර දෙකක් විතර තමයි යන්නේ ටික් එක. තප්පර දෙකක් හෝ දෙකට චූට්ටක් වැඩිපුර යනවා. හරි. මෙන්න මේ වගේ නිකන් කවුන්ට් කරන්න. 1 2 හරි දැක්කද? 1 2 අන්න තප්පර දෙකට වඩා පොඩ්ඩක් වහුණා එතනදී. හරි. අන්න ඒ වගේ තමයි ටික් එකක් යන කාලය තියෙන්නේ. සාමාන්‍යයෙන් ඔයා නිකන් ඔළුවේ තියාගන්න තප්පර දෙකක් වගේ. ඒතකොට ඔයා ට්‍රේඩ් එකකට එන්ටර් වෙද්දී ඔයාට කල්පනා කර කර ඉන්න දෙයක් නැහැ. කල්පනා කර කර ඉන්න වෙලාවක් නැහැ ඇත්තටම කිව්වොත්. ඇයි? තප්පර දෙකයි ඔයාට තියෙන ට්‍රේඩ් එකකට එන්ටර් වෙන්න. දැන් මම මෙතනදී කිව්වේ 4 ආපු අණ්ඩ එකක් පර්චේස් කරන්නනේ. එතකොට ඔයා මෙතන ආවේ 4ද 4 ආවට පස්සේ 4 පාට මොකද්ද? 4 තව තියෙයිද? ඊට කලින් ආවේ නම්බරේ මොකද්ද? ඒවා කල්පනා කර කර ඉන්න ගියොත් ඔයා ට්‍රේඩ් එකට එන්ටර් වෙන්න වෙලා යනවා. ඔයා මෙතන 4 දැක්කද? දැකපු ගමන් ට්‍රේඩ් එකට එන්ටර් වෙන්න. දැකපු ගමන් ට්‍රේඩ් එකට එන්ටර් වෙන්න. අය කල්පනා කර කර ඉන්න වෙලාවක් නැහැ. LDS එක හරියට තියෙනවා නම් ඔයාට පුළුවන් ට්‍රේඩ් එකට එන්ටර් වෙන්න. කල්පනා කර කර ඉන්න එපා. දැන් මම කියවනේ තප්පර දෙකක් යනවා කියලා. එතකොට 1 2. ඔය විදිහට තමයි යන්නේ. 1 2. එතකොට ඔයා අර 1 කියන තැනදීම ට්‍රේඩ් එකට එන්ටර් වුණොත් ඊළඟ ටික් එකේදී ඔයාට ට්‍රේඩ් එක වැටෙනවා. හැබැයි ඔයා අර 1 2 කියන තැනදී ට්‍රේඩ් එකට එන්ටර් වුණොත් ඔයා ඊළඟ ටික් එක පන්නලා තමයි ට්‍රේඩ් එකට වැටෙන්නේ. ඇයි? ඔයා ට්‍රේඩ් එන්ටර් වෙද්දී අර ටික් එක මාරු වෙලා ඉවරයි. මාරු වෙන්න ඔන්න මෙන්න තියෙන්නේ. එතකොට ඊළඟ ටික් එකට වැටෙන ටයිම් එක මදි. ඊට පස්සේකින් තමයි වැටෙන්නේ. ඒ නිසා ඔයා ට්‍රේඩ් කරනවා නම් ඔයාගේ ස්පීඩ් එක මුලින්ම හදාගන්න. ටික් ට්‍රේඩින් කරනවා නම්. ඒතර ඔය දේවල් දන්නේ නැතුව ටික් ට්‍රේඩින් වලට බයිනවා සමහර අය. ටික් බයිනවා ආරම කරනවා මෙහෙම කරනවා. ඉතින් මෙහෙමයි. අයත් කියන්න තියෙන්නේ පොතක්ට පසුවදන් ලියන්න කලින් ඒ පොත හොඳට කියවලා ඉන්න. හරි. ඉතින් මේ අද අවුරුදු දාසේ මේවා මම ක්ලාස් එකේ ළමයින්ට කියලා දෙන දේවල් මේ ඔයාලටත් කියලා දුන්නේ අවුරුදු දාසේ ඔයාලට විශේෂ දෙයක් දෙන්න ඕනේ. විශේෂයෙන් ටික් ට්‍රේඩින් කරන අයට උගක් වෙලාවට ටික් ට්‍රේඩින් කරන අය ෆෝන්ස් වලින් කරන්නේත් ඉතින් එයාලට අමාරුයි. සමහර අයට කම්පියුටර් එකක් ගන්න අමාරුයි. මේක කරලා තමයි සල්ලි ටිකක් හොයාගන්න අමාරුයි. ඉතින් හොයාගන්න හදන්නේ. ඉතින් ඒ නිසා තමයි මේ දේවලුත් මෙතනදී ඔයාලට කියලා දුන්නේ. ටික් ට්‍රේඩින් කරද්දි මේක අනිවාර්යයෙන්ම හොඳට ඔළුවේ තියාගන්න ඕනේ. දැන් නෙට්වර්ක් කනෙක්ෂන් එකේ හින්දා ස්ලෝ වෙන්න බැරිද? ස්ලෝ වෙන්න පුළුවන්. හරි. හැබැයි ඒක 100න් 10ක් විතර තමයි percentage එකක් තියෙන්නේ. මොකද අපි network connection එකේ බලන්නේ download speed එක නෙමෙයිනේ. අපි බලන්නේ pin එක කියන දේ. ඒතර මේ pin එක කියන්නේ ඔයා මෙතන trade එකකට දැන් අපි mouse එකේදී click කරද්දී මේකේ දැන් අපි මෙතන click කරන්නේ අතින්නේ. හැබැයි ඒක react වෙන්නේ මොකේද? computer එකේ තමයි react වෙන්නේ. අපේ website එකේ. ඒතකොට මේ website එකේ react වෙන්න යන time එක තමයි pin එක කියලා කියන්නේ. එතකොට අපේ pin එක බලපානවා. හැබැයි ඔයා ඉක්මනට ට්‍රේඩ් එකට එන්ටර් වෙනවා නම් ඒ පින් එක බලපාන ගොඩක් වෙලාවට අඩු වෙනවා. ඉතින් ඔයාට මේ ප්‍රශ්න තියෙන්නේ network connection එකේද එහෙම නැත්නම් ඔයාගේ ස්පීඩ් එකේද කියලා ඔයාට බලා ගන්න පුළුවන්. ඔයා ස්ට්‍රැටජි එකක් කරද්දී ටික් පනිනවා නම් ඔයා ස්ට්‍රැටජි කරන එක නවත්තන්න. හරිද? නවත්තලා මේ දැන් අපි කරා වගේ ඔයා මෙතන බලාගෙන ඉඳලා ඩිමෝ එකේ මෙන්න මෙතන නම්බර් එකක් ආපු ගමන් පර්චේස් කරලා බලන්න. අන්න එහෙම පර්චේස් කරද්දී ඔයාගේ ටික් පනිනවා නම් අන්න ඔයාගේ network connection එකේ ප්‍රශ්න තියෙන්න පුළුවන්. හැබැයි ලංකාවේ ඉන්න 90%ටම තියෙන ප්‍රශ්නේ තමයි network connection එක නෙවෙයි. මොකද්ද තියෙන ප්‍රශ්නේ? ස්පීඩ් එක
මදි. කල්පනා කර කර ඉන්නවා ට්‍රේඩ් එකට එන්ටර් වෙන්න කලින්. ඒ නිසා බලන්න අර විදිහට කරද්දී ඔයාලට ටික් පනින්න නැත්තම් ඒ කියන්නේ ඔයාගේ ස්පීඩ් එකේ ප්‍රශ්නයක් තියෙන්නේ. හැබැයි අර විදිහට හරියටම බලලා දාද්දි ටික් එක පයින්නවා නම් ඔයාගේ නෙට්වර්ක් කනෙක්ෂන් එකේ ප්‍රශ්නයක් තියෙනවා. අන්න එතකොට ඔයාට පුළුවන් නෙට්වර්ක් කනෙක්ෂන් එකට සොලියුෂන් එකක් හොයන්න. ඔයාලා දන්නවා ලංකාවේ ෆයිබර් කනෙක්ෂන් එක තිබ්බත් සමහර වෙලාවට ටික් පයින්නවා. ඒ හුඟක් වෙලාවට පනින්නේ මෙන්න මේ ප්‍රශ්නේ නිසා. ඒතර මීට අමතරව දැන් සයිට් එකේ අප්ඩේට් එකක් ගියා වල දැක්ක ඇති. මෙන්න මෙතන පහලින් තැඹිලි පාටින් පෙන්වනවා. බලමු ආයෙ රිෆ්‍රෙෂ් කරලා පෙන්වනවද කියලා. හරි. දැන් පෙන්වන්න නැහැ වීඩියෝ එකේ කලින් පොඩ්ඩක් ආපස්සට ගිහලා බලන්න මෙතන අප්ඩේට් එකක් යනවා කියලා පෙන්වනවා. ඒතර අප්ඩේට් එකක් යන වගේ වෙලාවල් වල කරන්න එපා. හේතුව තමයි අප්ඩේට් කරනවා කියන්නේ අපි තේරෙන භාෂාවෙන් කිව්වොත් එහෙම රිපෙයාර් එකක් කරනවා. සයිට් එක රිපෙයාර් කරනවා. හරිද? එතකොට රිපෙයාර් කරද්දී ඔයාලා දන්නවා ඕනෙම දැන් ඔයා කඩේකට කෑම කන්න යනවා. හරි ඒ කඩේ මේ මොනවාද රිපෙයාර් කරනවා. එතකොට ඔයා කලින් දවසේ ගිහිල්ලා ඒ කඩෙන් කද්දි තිබ්බ ෆීලින් එක ඒ කඩේ තියෙන අවුට්පුට් එක ඔයාලට හම්බ වෙනවද දැන්? රිපෙයාර් එක යනත් සේවා ගිහිල්ලා කන්න ගියොත්. සමහරවිට තියෙන පුටු මේස උඩ මිනිස්සු එහෙට යනවා මෙහෙට යනවා ඇඟේ හැප්පෙනවා. නේ? එතකොට ඒ මේක තියනවාද? ඒ ගන්න පුළුවන් ඒ අපි කඩෙන් කන්න යන්නේ මොකක් හරි විශේෂයක් ඉඳානේ. නේද? එක්කෝ කෑම ගෙනා නැත්තම් කඩෙන් කනවා. ඒ ඇරෙන්න අපි නිකන් ගිහිල්ලා කඩේට කන්නේ ගෙදරත් වෙලා තියෙනවා නම් අර ඒ ගන්න ඕනේ ෆීල් එක ගන්න. හැබැයි එතකොට මොකද වෙන්නේ? අර ෆීල් එක ගන්න බෑ, ඒ අවුට්පුට් එක දෙන්න බෑ යාලට. මොකද යාලා රිපෙයාර් එකක් කරන නිසා. එහෙනම් ට්‍රේඩින් ප්ලැට්ෆෝම් එකකත් වෙබ්සයිට් එකකත් රිපෙයාර් වෙද්දී, අප්ඩේට්ස් වෙද්දී අර හරි අවුට්පුට් එක ඔයාලට දෙන්න බෑ. අන්න එතකොට ටික් පයින්න පුළුවන්. ඊළඟට මේවා හිර වෙන්න පුළුවන් එකපාර ට්‍රේඩ් එක රෙන්ට් උනාන් පස්සේ ට්‍රේඩ් එක වැටෙන්නේ නැහැ. මේව ඔක්කොම හිර වෙනවා. ඒ වගේ දේවල් වෙන්න පුළුවන්. ඉතින් ඒ වගේ දේවල් වෙද්දී ඔයා ලොස් වෙන්නත් පුළුවන්. අන්න ඒ නිසා තමයි අපි කියන්නේ අප්ඩේට්ස් යද්දි ට්‍රේඩ් කරන්න එපා කියලා. ඒ නිසා අප්ඩේට්ස් යද්දි ට්‍රේඩ් කරන්නත් එපා. ටික් පනින ප්‍රශ්නෙට සොලියුෂන් එක තමයි අර විදිහට බලන්න. එහෙම නැත්නම් අර විදිහටත් කරලා ටික් පනිනවා නම් තමයි ඔයා නෙට්වර්ක් කනෙක්ෂන් එක මාරු කරන ඔප්ෂන් එකට යන්න ඕනේ. හරි. ඒ නිසා ඒකත් ඔළුවේ තියාගන්න. ඉතින් ඔන්න ඕක තමයි අද අපි කරපු ස්ට්‍රැටජි එක. මං හිතන්නේ ඔයාලට තේරෙන්නේ ඇති මොකද්ද මේ සිද්ධ වුනේ කියලා, කොහොමද කරන්න මේක කියලා. ඉතින් අපිත් එක්ක එකතු වෙලා හිටපු හැමෝටම ගොඩක් ස්තුතිවන්ත වෙනවා. ඒ වගේම අපිත් එක්ක දිගටම රැඳිලා ඉන්න, අපිත් එක්ක එකතු වෙලා ඉන්න කියලාත් ඔයාලා හැමෝගෙම ඉල්ලනවා. ඔයාලට පුළුවන් විදියට අනිවාර්යයෙන්ම ඔයාලගේ නොලෙජ් එක වැඩි කරන්න, ඔයාලට මේක ඉස්සරහට යන්න පුළුවන් හැම දෙයක්ම අරගෙන එනවා. හරි. ඉතින් කියන්න ඕනේ ආපෞසරයක් ඔයාලා හැමෝටම මේ අලුත් අවුරුද්ද ගොඩාක් සුබ වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම ආපෞසරයක් මතක් කරනවා අපි වෙනුවෙන් ඉස්සරහට ඇවිල්ලා අපි මේ දේවල් කරන්න, අපිට මේ වීඩියෝ එකක් නිදහසේ කරන්න පුළුවන් වෙලා තියෙන්නේ ගොඩක් අය ඉස්සරහට ඇවිල්ලා මේ තැන ඉන්න නිසා. හරි. ඉතින් ඒකට ඒ ඉස්සරහට ඇවිල්ලා අපි වෙනුවෙන් තමන්ගේ කාලය හැම දෙයක්ම වැය කරන, හැම දෙයක්ම කැප කරන හැමෝටම ගොඩක් ස්තුතිවන්ත වෙනවා. මම හිතන විදිහට රටක් හැටියට, ජාතියක් හැටියට අපි හැමෝම මේ මිනිසුන්ට ණයයි. අපි වෙනුවෙන් මේ කරන දෙයට. ඉතින් ඒකටත් ගොඩක් ස්තුතිවන්ත වෙනවා. හරි. එහෙනම් හැමෝටම ගොඩක් ස්තුතියි. අපි තවත් අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු. ඔයාලා හැමෝටම good luck.